හගුරන්කිත තිස්ස පැල ශ්‍රී සුමන පරාක්‍රම මාවතේ විසූ WM රම්බණ්ඩා පියතුමාට හා බේබී නෝනා වීරසිංහ මෑණියන්ටත් හගුරන්කිත කවිචින්තාමණී අභයසිංහ මාවතේ විසූ ආර්ය අභයසිංහ පියතුමාට හා මල්ලිකා පිලපිටිය මෑණියන්ටත් පවුලේ මියගිය සියලුම නෑදෑ හිතවතුන්ට පින් අනුමෝදන් කරමින් නිවන් සුව පතා පින්වත් දූදරුවන් විසින් මෙම උතුම් ධර්මදානමය පින්කම සිදු කරනු ලැබීය. මෙම ධර්මදානමය පින්කමේ ආනිසංසයෙන් මියගිය සියලු දෙනාට උතුම් නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් වේවා. මේ තිසරණ සහිතලූ පංච සීල ධර්මය බුදුරජාණන් වහන්සේගේ උතුම් සිල් බලය මෙනෙහි කොට අපිම සමාදන් වූවෙමු. ඒ ශාන්ති බලයෙන් සියලු දෙනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සසර දුක් කෙලවර බුදුන් දැක නිවන් දකිත්වා. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. න අන්තලික්කේන සමුජ්ජ මජ්ජේන පබ්බතානං විවරං පවිස්ස න විජ්ජතිසෝ ජගතිප්පදේශෝ යට්ඨට්ඨිතං නප්පසේත මච්ඡූති. අද මේ ඓතිහාසික සංගුරුවන්කත පුරවරේ නිතර දෙවේලේ සද්ද පූජාවන් ඇහෙන, ඒ වගේම ඓතිහාසික පෙරහැර සිද්ධ වෙන, දෙවියන් උදෙසා පුද පූජාවන් පවත්වන, තුනුරුවන් උදෙසා ආගමික වත්පිළිවෙත් සිද්ධ වෙන මේ බුදුබිමේ සුවිශේෂී නිවසක් වශයෙන් සලකන, මේ නිවසේ වර්තමානයේ ගෘහාධිපතිතුමා වශයෙන් කටයුතු කරන
අපේ චතුර අබේසිංහ මහත්මයාගේ සහ ගෘහාධිපතිතුමිය ඉන්දිරා වික්‍රමසිංහ මහත්මියගේ මේ නිවසට ඒකාත්මික වුණ අනිකුත් පවුලේ සහෝදර සහෝදරයන් ඥාති මිත්‍ර හිතයිශී කාරුණික පින්වතුනි සෝදානන් වන්නේ සතාගත ලෝතුරු බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයාගේ යහපත වෙනුවෙන් අභිවෘද්ධිය වෙනුවෙන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීමුක දේශනාවන් ස්වාසු දාසත් ධර්මස්කන්ධය අතුරින් දහම් බිදක් ශ්‍රවණය කිරීමේ සිතුවිලි සංකල්ප ඇති කරගෙන සබ්බදානං ධම්මදානං ජිනාතේ සියලු දාන අතර උතුම්ම දානය තමයි ධර්ම දානය. සබ්බරසං ධම්මරසං ජිනාතේ සියලු රසයන් අතර උතුම්ම රසය ධර්ම රසය. දහම් බිදක් ශ්‍රවණය කිරීමේ උතුම් සිතුවිලි ඇති කරගෙන මේ වටිනා නිවසට ඒකාත්මික වෙලා සූදානම් වන්නේ ඒ දහම් දේශනාව ටික වේලාවක් තුලදී ශ්‍රවණය කිරීමටයි. අද මේ ධර්ම දේශනාව පැවැත්වීමේ අරමුණ පරමාර්ථය බවට පත්වන්නේ මීට තෙමසකට ඉහත වසරකට ඉහතදී නිදන අප්‍රාප්ත වුණ මේ ආදරණීය අයියලා අක්කලා නංගිලා මල්ලිලා දුරල පුතාලා හැම දෙනාගේම ආදරණීය පියාණන් වහන්සේ ඒ වගේම ජීනිලා බෑනලා හැම දෙනාගේම ආදරණීය මාමණ්ඩිය වශයෙන් පවුලේ සහලේ ඥාති මිත්‍ර හිතයිශී හැම දෙනාගේම ඥාතිවරයා වශයෙන් කටයුතු කොට නිදන ප්‍රාප්ත වෙන්න යෙදුන WMG රම්බණ්ඩා පියාණන් වහන්සේට නිවන් සුව ප්‍රාර්ථනා කරමින් සිදුවෙන වටිනාම පින්කමයි මේ සිද්ධ කිරීමට සූදානම් වන්නේ. ඒ වගේම වසර 42ක් වැනි දීර්ඝ කාලයක් තුල නිදන ප්‍රාප්ත වෙන්න යෙදුන WM බේබිනෝනා වීරසිංහ මෑණියන් වහන්සේට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම මේ නිවසේ ගෘහාධිපති චතුර මහත්මයා ඇතුළු ඒ සහෝදර සහෝදරයන්ගේ ආදරණීය පියාණන් වහන්සේ ඒ අබේසිංහ පියාණන් වහන්සේ මල්ලිකා පිලපිටිය මෑණියන් වහන්සේ පුණ්‍යානුමෝදනාව සිද්ධ කිරීම. ඒ වගේම අපි කවුරුත් නොපැතු නොවන් අවස්ථාවක නිදන ප්‍රාප්ත වුණ සෙනරත් ඒ ලොකු බණ්ඩා ඒ ආදරණීය සහෝදරයාට ඒ වගේම මාස 5කට වැනි ආසන්න කාලයක නිදන ප්‍රාප්ත වෙන්න යෙදුන ප්‍රදීප් කුමාර වික්‍රමසිංහ එතුමා පොලිස් සේවයේ නිරත වෙලා හදිසි ආපදාවකට පත්වීමෙන් අභාව ප්‍රාප්ත වුණේ. එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කිරීම රත්නසිරි ප්‍රේමලාල් මහත්මයාට පුණ්‍යානුමෝදනාව සිද්ධ කිරීම කියන මේ සිතුවිලි ඇති කරගෙනයි අද දවසේදී මේ වටිනා ධර්ම දේශනාව සිද්ධ කිරීමට මෙපින්බර හැම දෙනාම කල්පනා කළේ. තව සුවිශේෂී කාරණාවක් දෙමව්පියන් විසින් කරන කෘතගුණයේ සැලකීම සිදුවෙන පින්කම. ඒ වගේම සහෝදර සහෝදරයන් වෙනුවෙන් ඥාති ධර්මයක් ඉෂ්ට සිද්ධ කරන අවස්ථාව. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා
අම්මගේ තාත්තගේ ගුණයන් සිහිපත් කරනවා නම් ඒ දරුවන් වටිනාම දරුවන් බවට පත් වෙනවා. උත්තසෝත්තරයේ බුදුරජාණන් වහන්සේ කාරණාව ඊටාම මනවින් පැහැදිලි කරා. පුත්තා වත්තු මනුස්සාන. දෙමව්පියන්ට වටිනාම සම්පත දරුවෝ. දරුවන්ට වටිනාම සම්පත දෙමව්පියෝ. දෙමව්පියනුත් දරුවනුත් අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ ගොඩනගෙනවන. ඒ පවුල බැබලීමට හේතු වෙනවා. පමලින් සිහිපත් කළා වගේ බතෝ නේසම් බැරි වෙලාවේදී සලකනවන. ඒක තමයි ඊටාම වැදගත් වෙන කාරණාව. ඒ වගේම අපි අම්මලා තාත්තලා දෙමව්පියෝ බලාපොරොත්තු වෙනවා තවත් අහිංසක ප්‍රාර්ථනාව. ඉතත පන පේතානං කාලකතානං දක්ඛිනං අනුපදස්සති. අපේ දුවල පුතාලා අපේ නෑදෑයෝ මොනබුණු මිනිවිරියන් ඥාති මිත්‍ර හිතයිෂී හැමදෙනාම එකතු පාදා වෙලා අපවෙනුවෙන් පිනක් දහමක් සිද්ධ කළාවි කියලා මේ අම්මලාගේ තාත්තලාගේ අහිංසක ප්‍රාර්ථනාවක් තිබෙනවා. ඒ අහිංසක ප්‍රාර්ථනාව තමයි මේ සහෝදර සහෝදරයන් ඉටු කරන්නේ. මේ දෝල පුතාලා හැමදෙනාම ඉෂ්ට කරන්නේ. මේ ඥාති මිත්‍ර හිතයිෂී හැමදෙනාම ඉෂ්ට කරන්නේ. හිතවතුන් වශයෙන් ලෙන්ගතුව ඒ වටිනා පින්කම පින් වැඩෙන පින් පිරෙන පින්කම බොහෝම සද්භාවයකින් යුක්තව ඉෂ්ට කරනවා. චිත්තං පුනාතේති පුඤ්ඤං සිත පිනක් බවට පත් කරලා. හදවතං පුනාතේති පුඤ්ඤං හදවත පිනක් බවට පත් කර ගනිමින් මේ වටිනා පින්කම බොහෝම ඕනෑකමකින් යුක්තව ඉෂ්ට සිද්ධ කරන අවස්ථාව. ඒ නිසා තමයි තථාගත බුදුරජාණන් වහන්සේ පින්වතුනි දේශනා කොට වදාළේ මාතා පිතු ගුණෝ අනන්තෝ කියලා. අම්මගේ තාත්තගේ ගුණය අනන්ත අප්‍රමාණ බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. අපේ ජීවිතය තුළදී අම්මලා තාත්තලා අපිට ආරක්ෂාවක් සපයනවා. රැකවරණයක් සපයනවා. ඒ නිසා අපේ අම්මලා තාත්තලා අපේ පූර්වාචාර්යයන් වහන්සේලා වශයෙන් තමයි අපි හඳුන්වන්නේ. අපිට හොඳ දේ කියා දෙන නරක දේෙන් අපි වළක්වාගෙන අපි අම්මලා තාත්තලා පූර්වාචාර්යයන් වහන්සේලා ඔබ දේවතාවුන් වහන්සේලා වශයෙන් අපි හඳුන්වන්නේ ඒ නිසා. අම්මලාගේ තාත්තලාගේ ගුණයන් අවබෝධ කරගෙන අපි තේරුම් අරගෙන අපේ ජීවිතය සකස් කර ගන්නට නිවැරදි කර ගන්නට අපි උත්සාහ ගන්නව නම් ඒ ජීවිත ඊටාම වඩගත් වෙන ජීවිත බවට පත් වෙනවා කියන එක තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඉස්සරහේ පින්බර හැමදෙනාටම නිතර දෙවේලේ ධර්ම දේශනාවන් පවත්වන විට මෞපියන් පිළිබඳව මෞපියන්ගේ වටිනාකම පිළිබඳව අපි පැහැදිලි කරනවා. මම ඊටාම කෙටියෙන් සංක්ෂිප්තයෙන් තමයි මේ වචන දෙක තුනක් අම්මා තාත්තා වෙනුවෙන් දෙමව්පියෝ වෙනුවෙන් නැන්ද මාම වෙනුවෙන් සහෝදර සහෝදරයන් වෙනුවෙන් මේ පින්කම සිද්ධ වීම පිළිබඳව අපි මේ කාරණාවන් අනාවරණය කෙරේ. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාවන් පවත්වනකොට පින්වතුනි නිතර දෙවේලේ අපි සිහිපත් කළ ගත යුතු කුසල කර්මයන් පිළිබඳව බුදුහාමුදුරුවෝ පැහැදිලි කළා. ඒවා අපි අවබෝධ කර ගැනීමට අපිට බලපානවා පින්වතුනි සතිය. සතිය කියලා කියන්නේ සිහිය. අපි කියන සිහි කල්පනාව. සිහිනුවණින් යුක්තව අපි කටයුතු කරන්න ඕන. අපි බලවලටපත් වෙන්නේ නැතුව අපි කටයුතු කරන්න ඕන. එවිටයි පුද්ගලයාට සතියක් පිහිටන්න. ඒක විරුද්ධ පැත්ත.
සිහි මුලා වීම, කල්පනා නොකිරීම, අවබෝධයෙන් තොරව කටයුතු කිරීම අපේ ජීවිතයේ මේ අනුව අපේ ජීවිතයේ අයහපත් තත්ත්වයට පත්වීමට හේතු වෙනවා. අයහපත් තත්ත්වයට පත්වීමට හේතු වෙනවා අපේ සිහි කල්පනාවකින් තොරව කටයුතු කරන විට. සිහි මුලාවේ කටයුතු කරන විට අපිට අයහපත් තත්ත්වයක් අපිට සිද්ධ වෙනවා. අනතුරුදායක තත්ත්වයක් අපිට සිද්ධ වෙනවා. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාරන්නේ පින්වතුනි, අපි හැමෝම සතියෙන් යුක්තව, සිහි කල්පනාවෙන් යුක්තව, සිහිනුවණින් යුක්තව අපි කටයුතු කරනවා නම් අපේ ජීවිත සාර්ථකමත් භාවයට පත් කරගන්නට පුළුවන්කම ලැබෙන බවයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඒ සඳහා බලපානවා පින්වතුනි කාරණා තුනක්. පළවෙනි එක තමයි සමාධි සතිය. අප්‍රමාද සතිය. ඒ වගේම තමයි සම්පජාන සතිය. බලන්නකො පින්වතුනි, සමාධිය ඇති වෙන්නේ කොහොමද? සමාධියට අපි කියන ඒකාග්‍රතාවය කියලා. යම් හොඳ දෙයක්, යම් පිනක් කරන්න නම් සිතේ ඒකාග්‍රතාවයක් තිබෙන්න ඕන. සමාධියක් තිබෙන්න ඕන. එවිට අපිට ඒ ඒකාග්‍රතාවයක් තියෙන විට, සමාධියක් තියෙන විට අපිට සීනුවණකුත් තිබෙන්න ඕන, සතියකුත් තිබෙන්න ඕන. බලන්න කොච්චර වැදගත් වෙනවද කියලා. කල්පනාවෙන් යුක්ත, ඒකාග්‍රතාවෙන් යුක්තව, සමාධියකින් යුක්තව අපි කටයුතු කරන්න ඕන. ඒක තමයි අපේ පුජ්‍යල ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. මේක තථාගත ධර්මයේ සඳහන් වෙන වැදගත් සංකල්පයක් පින්වතුනි. එතකොට ඒ කුසල සිත යහපත් වෙන විට, ඒකාග්‍රතාවය යහපත් වෙන විට අපේ ජීවිත සාර්ථක කරගන්න පුළුවන්කම ලැබෙනවා. එසේ නොවන විට පින්වතුනි අපේ ජීවිත අසාර්ථක වෙනවා. මට මතක් වෙන පුංචි කතාවක්. තථාගත බුදුරජාණන් වහන්සේ දවසක් ධම්සභා මණ්ඩපේ වැඩ ඉන්නකොට භික්ෂුණී උපාසක උපාසිකාවන් කියන සියලු දෙනාටම මේ සිව්වණක් පිරිසම දෙවියන්ගේ දෙවියන් පිළිබඳව වර්ණනාවක් විස්තරයක් කරනවා බුදුහාමුදුරු. දේශනා කරනවා. මේ විස්තර වර්ණනාවෙන් සිද්ධ කරන්නේ මොකද්ද? දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරු දිව්‍ය ලෝකෙන් චුත වෙනකොට බලපාන හේතු කාරණාවන් පහක් පිළිබඳව තථාගත ලෝතර බුදුරජාණන් වහන්සේ සිහිපත් කළා, දේශනා කොට වදාලා, පැහැදිලි කළා. දිව්‍ය ලෝකේ ඉන්න දෙවියන්ගේ මේ ශරීරය දුර්වර්ණ වෙනවා, අවලස්සන වෙනවා. දිව්‍ය ලෝකෙන් චුත වෙනකොට, චුත වෙන්න ඉන්නකොට අවලස්සන වෙනකොට, දුර්වර්ණ වෙනකොට දෙවියන්ට දිව්‍ය ලෝකේ ඉන්න බෑ. දෙවියන්ට ප්‍රාණදලා තියෙන මල් මාලා මෙලවිලා තිබෙන මලානික තත්ත්වයට පත් වෙනවා. ඒ වගේම අදවලින වස්ත්‍රය බරණ දුර්වර්ණ වෙලා, අවලස්සන වෙලා ඒ විල දෙවියන්ට දිව්‍ය ලෝකේ ඉන්න බෑ. ඒ වගේම තමයි දෙවියන්ගේ ශරීරයෙන් බොහෝ විහිදවනවා. කෙවලවලින් දාඩ යොගිරෙන්න පටන් ගන්නවා. ඒ විට ඒ දෙවියන්ට දිව්‍ය ලෝකේ ඉන්න එපා වෙනවා.
බලන්න මේ කාරණා පහ බුදුරජාණන් වහන්සේ දේශනා කරන පැහැදිලි කරනවා. එවිට දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරු දිව්‍ය ලෝකෙන් චුත වෙන්න ඉන්න දෙවිවරු ළඟට ඇවිල්ලා ඒ දිව්‍ය ලෝකෙන් චුත වෙන්න ඉන්න දෙවියන් නන්දන කියන උයනට එක්කන් යනවා. ඒ නන්දන කියන උයනට එක්කන් ගිහිල්ලා ඒ දෙවියන්ගේ හිත හදන්න බොහෝ කාරණාවන් පැහැදිලි කරනවා. බලන්න පිංගතුනේ, මෙතෙන් අපිටත් මතක් වෙනවා මේ මනස ලෝකෙන් චුත වෙන්න ඉන්න සමගන්න ඉන්න අය වෙනුවෙන් අපි එක්කාස වෙලා පිරිච්චේනවා, වස්ත්‍ර පූජාවන් සිද්ධ කරනවා, සතුටු වෙනුවෙන් පිරිත් දේශනාවන් පවත්වනවා, ආශිර්වාදාත්මක දේවල් අපි සිද්ධ කරනවා. එයාගේ හිත හැදෙන්න, සකස් වෙන්න. මේ දිව්‍ය ලෝකෙන් චුත වෙන්න දෙවියන්ටත් ඒ දෙවිවරු සියල්ලම හිත සතුටු කරන්න බොහෝ කාරණාවන් පැහැදිලි කරනවා. ඔබ වඩාත් හොඳට පින්දහම් කරන්න. ඒ පින්දහම් කරව සුගතිය උප්පත්ති ලබන්න. මේ සුගතිය කියන්නේ කොහේද? මනුස්ස ලෝකේ. මනුස්ස ලෝකේ උප්පත්ති ලබනකොට අපිට වඩාත් පින්දහම් කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා ඒ සුගතිය උප්පත්ති ලබන්න නම් හොඳ දේවල් සිද්ධ කරන්න. ඒ වගේම මේ දෙවිවරු උපදෙස් රාශියක් ලබා දෙනවා. සුගතිය උප්පත්ති ලබන්න නම් ඔබ කටයුතු කරන්න ඕනන්නේ මෙන්න මේ විදිහට. ඔබ නිතරම මේ කාම සංවරයෙන් යුක්තව කටයුතු කරන්න ඕන. කාම දුස්සරිත, වාචික දුස්සරිත, මනෝ දුස්සරිත, මේ වගේ ඥාත වෙන්න ඕන. වචනේ සිදුවෙන දුස්සරිත සිදු වුණොත්, මනසෙන් සිදුවෙන දුස්සරිත සිදු වුණොත්, කයෙන් සිදුවෙන දුස්සරිත සිදු වුණොත් ඔබට සුගතියක් ලැබෙන්නේ නැහැ. ඔබට යහපතක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් නිතරම ඔබ කය වචන දෙක සංවරකමක් ඇති කරගන්න. බලන්නකෝ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළනේ පින්වතුනි, දන්ත භූමි සූත්‍රයේ කාය සමෝදානං වාචං සීලං. පරවචන දෙකේ සංවරකම තමයි සීලය කියලා තථාගත බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කොට වදාළේ. කොච්චර වැදගත් වෙනවද බලන්න. එවනම් ඔබ නිතරම වේලේ කාය සංවරය, වචනේ සංවරය, මනස සංවර කරගෙන මේ තුන්වර සංවර කරගෙන අපි කටයුතු කරන්න ඕන. ඒකට තමයි ඔබට සුගතියට යන්නට පුළුවන්කම ලැබෙන්නේ කියලා පැහැදිලි කරනවා. යාගම තමයි පින්වතුනි අපි සේවන්ත ජීවිතයක් ගත කරන්න ඕන. සේවන පිළිසිදුව තියාගන්න ඕන. ඒව ආරක්ෂා කරගන්න ඕන. ඒව රැක ගන්න ඕන. ඒවටයි අපේ ජීවිතය යහපත් වෙන්නේ. එතකොට සුගතියට යන්නට පුළුවන්කම ලැබෙනවා. දවසක් බුදුරජාණන් වහන්සේ අමුවෙන්න ආපු මහානාම රජුරු බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් ඇහුවා. බුදුරජාණන් ගිහියා කියන්නේ කවුද? ඒ අවස්ථාවේ රජුරවන්ට පැහැදිලි කරනවා
ගිහියා කියලා කියන්නේ පන්සිල් රකින්න, පන්සිල් ආරක්ෂා කරන, සුචරිතය යෙදෙන, යහපත් සිතුවිලි වලින් යුක්ත කෙනා තමයි ගිහියෝයි කියලා පැහැදිලි කරේ. මේන්න ඔබට ගම්මේ වෙනවා නේද? සීලයක තියෙන වැදගත්කම, සීලවන්ත කෙනා කොයි වගේ කෙබඳු කෙනෙක්ද කියලා. දෙවලෝකේ තිබෙන බය වර්ග තමයි දේශමන් ඕලිද්ද බෝලිද්ද තෝරලා කියන. මේ ව්‍යාවල වලට වඩා සීලෙන් සුවඳ උතුම්ම දෙයක් කියලා තථාගත බුදුහාමුදුරු දේශනා කොට වදාළ. මේ සිතුවිලි අයින් වෙන්න ඕන. මේ සිතුවිලි ඇති කර ගන්න ඕන. මේ සිතුවිලි කොයි වගේද කියලා පැහැදිලි කරන විට නරක වෙච්ච මාළුවා ඔතපු කොලේ මාළුවාගේ කුණ අයින් කළත් ඒ කොලේ ගඳ ගන්නාසේම පාපේ සිතුවිලි වලින් යුක්ත කෙනාගේ සිතුවිලි අදහස් සියල්ලම නිතර දෙවේලේම ගඳ ගහනවා. අර කොලේ මාළුව නැති වුණත් මාළු ගඳ ගහිනවා වගේම දැනෙනවා වගේම නරක සිතුවිලි වලින් අයහපත් සිතුවිලි වලින් යුක්ත කෙනාගේ කෙනත් අන්න අර වගේ කියලා අපිට පැහැදිලි කරනවා, උදාහරණ දක්වනවා. හොඳ කෙනා කොයි වගේද කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. සමම්පිච්ච සුවඳ මල් ටිකක් ඔතලා තිබෙන කොළය මල් ටික අයින් කළත් කොළේ සුවඳ ගහනවා. හොඳ කෙනා හැම වෙලේම සුවඳවත් කෙනෙක්. එයාගේ ගුණධර්ම හරිම වැදගත් වෙනවා. එයාගේ චර්යා ධර්ම හරිම වැදගත් වෙනවා. එයා හොඳ යහපත් කෙනෙක් බවට පත් වෙනවා. බලන්න මේ සියල්ලම අපේ ජීවිතේ හැදන්න, අපේ ජීවිතේ සුවපත් කරගන්න, අපේ ජීවිතේ යහපත් කරගන්න තථාගත බුදුරජාණන් වහන්සේ අපිට මේ උදාහරණ සියල්ලම අපිට පැහැදිලි කරන්නේ ඊටාම වැදගත් විදියට. වැදගත් කාරණාවක් වශයෙන්. ඒකට කොච්චර වැදගත් වෙනවද අපේ ජීවිතේට? එනවා දෙවියන් පැහැදිලි කරනවා ඒ දෙවිවරු තවත් කාරණාවන් රාශියක්. දැන් සීලවන්ත කෙනෙක් වෙන්න ඕන, හොඳ කෙනෙක් වෙන්න ඕන, ගුණධර්ම රකින්න කෙනෙක් වෙන්න ඕන, ආවචන සංවර කරගන්න ඕන. ඒ වගේම තමයි මේ දෙවියන් ප්‍රකාශ කරනවා ඔබ ධර්මානුකූලව ජීවත් වෙන්න ඕන. ධර්මයට අනුව ජීවිතේ හැඩගස්ස ගන්න ඕන. ධර්මයෙන් තොරව ජීවිතේ ගත කරනවා නම් එයාගේ ජීවිතය අධාර්මිකයි. බලන්න බුදුරජාණන් වහන්සේ ඉතර අවස්ථාවකදී පැහැදිලි කරනවා මේ ලෝකේ සල්ලි තිබුණාට, බඩේ තිබුණාට, දේපල තිබුණාට, වස්තුව තිබුණාට, දැනුගත්කම් තිබුණාට මිනිසයා හොඳ මිනිසෙක් වෙන්නේ, ගුණයහපත් කෙනෙක් වෙන්නේ ධර්මානුකූලව ජීවිතය ගත කළොත් පමණයි පිටුතුනි. ධර්මානුකූලව ජීවිතය සකස් කර ගත්තම දැහැමි සිතුවිලි, දැහැමි සංකල්පනා වලින් යුක්ත කෙනා දකින්නකොටම අපිට සිහිපත් කරන්න පුළුවන්. මෙයා හොඳ පුජ්‍යලේ, යහපත් කෙනෙක්, ගුණධර්ම රකින්න කෙනෙක්, ධර්මය අහන කෙනෙක්, බණ අහන කෙනෙක්, ධාර්මික ජීවත් වෙන කෙනෙක් කියලා අපිට දැනෙනවා. ඒක කොච්චර වැදගත් වෙන කාරණා. අපි හැමෝම ධර්මානුකූලව ජීවත් වෙනවා නම් එයාට සුගතිය උප්පත්ති ලබන්න හේතු වෙනවා. ඊළඟට තමයි තථාගත බුදුරජාණන් වහන්සේ මේ ප්‍රවචන කරපු කාරණාවන් පැහැදිලි කරනවා. දෙවියන්ට පින් කරන්න ඕන. එම් සිතවිලි ඇති කර ගන්න ඕන.
කුසල සිතුවිලි ඇති කර ගන්න ඕන. බලන්න අම්මාටික රාහුලවාද සූත්‍රයේදී පැහැදිලි කරන්නේ බුදුහාමුදුරුවෝ පින් කියන්නේ කුසල කියන්නේ කොහොමද කියලා. තමන්ට තනුන්ට හැම දිනාටම අයහපත් වෙන ක්‍රියාවක් සිද්ධ කරන්න එපා. ඒක පාපී ධර්මයක්. තමන්ට තනුන්ට හැම දිනාටම යහපතක් වෙන දෙයක් සිද්ධ කරන්න ඒක පින් සිතුවිල්ලක් හොඳ දෙයක් කියලා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඉතින් මේ කංගනාවන්ගේ දෙවියන්ට පැහැදිලි වෙන විට ඒ දෙවියෝ දිව්‍ය ලෝකයෙන් චුත වෙලා මනුස්ස ලෝකයට පැමිණිලා මේ කියන කංගනාවන් අනුව තමන්ගේ දේවල් සිද්ධ කරලා මේ ගොරෝ සංසාර භවගමනින් ඊතරව ලබන නිවන් දකීමට හේතු වුණා කියන එක සඳහන් වෙනවා පින්වතුනි. ඒ සියල්ලකට සිද්ධ වෙන්නේ කුමක් නිසාද? ඒකාග්‍රතාවය. කුසල සිතේ ඒකාග්‍රතාවයක් ඇති වෙන්න ඕන. කුසල සිතේ සමාධියක් ඇති වෙන්න ඕන. ඒ විට අපේ ජීවිතේ සාර්ථක වෙනවා. දෙවෙනි කාරණාව තමයි පින්වතුනි අප්‍රමාදී බව. ප්‍රමාද නොවී කටයුතු කරනවා නම් දෙවනුවට හේතුවක් වෙනවා. ප්‍රමාද වන පුද්ගලයාගේ දියුණුවක් සිද්ධ වෙන්නේ නැහැ. මට මතක් වෙනවා මේ පුංචි කාරණාවක්. මේකට ගැලපෙන්නේ නැහැ. නමුත් මතක් නිසා සීපත් කරනවා. බලපෑමේ දවස්වල උත්තර පත්‍ර බලන්න ගියා. උත්තර පත්‍ර බලනකොට මේ හැම යෝරගෙන උත්තර පත්‍ර අධීක්ෂණය කරන්න සිද්ධ වුණා. අධීක්ෂණය කරනකොට එක්තරා ළමයෙක් කියලා කියනවා මෙන්න මෙහෙම. කාරණා දෙකක් විතරක් මම අවධානය යොමු කරනවා. මොකද දන්නවා අපි අම්මලා තාත්තලා මේ බලන්න සල්පසායතර දෙන්න අධ්‍යාපනය දෙන්න දිවාරයන්ට නොබල කටයුතු කරනවා. ඕන්න පිටපස්සෙන් එන්නවා. අපි කියමු උසස් පෙළ විභාගෙල අවුරුදු 10ක් 19ක් ඉන්නවා. සාමාන්‍ය පෙළ විභාගෙල අවුරුදු 10ක් විතර පිටපස්සෙන් ඉන්නවා. කලමේ ලියලා තියෙන ලස්සන කවි පදයක්. මොකක්ද දන්නවද? මේ පාමරේ බබාට කිසි රහක් නැත. පීඩම් කරපු මන ඊළඟක් මතක නැත. මේ පෙරත් අපේ අම්මා කන බලනු ඇත කියලා ලියලා තිබ්බා. මේ උත්තර පත්‍රේ ලියලා තිබ්බේ. ඒක බලාපොරොත්තු වන්නේ අපරාධීව කටයුතු කිරීමද ප්‍රමාදව කටයුතු කිරීමද? එවැනි ප්‍රමාදවට අවධානය යොමු නොකරන විට ඒවලේ නුවර මොකක්ද අවශ්‍ය ක්‍රියාවන නියතගෙන විට පුජ්‍යලයාගේ පිරිහීම සිද්ධ වෙනවා. දියුණුවක් අපිට දකින්න කොහෙත්ම පුළුවන් කමක් නැත්තේ. එතන මේ ප්‍රශ්නපත්‍ර බලනකොට අපිට කොහොම කනගාටුවක් ඇති වුණා. මේ ළමයි ලියලා තියෙන පිළිතුරු දැක්කා. කෙසේ වෙතත් අපි කල්පනා කරන්න ඕන. අප්‍රමාදීව අපි කටයුතු කරන්න ඕන. උත්සාහයෙන් යුක්තව කටයුතු කරන්න ඕන. ඒක අපේ දියුණුවට හේතු වෙනවා. බුදුහාමුදුරුවෝ අප්‍රමාද වාක්‍යයේ දේශනා කරන පළවෙනි ගාථාවෙන් පැහැදිලි කරන්නේ අපමාදෝ අමතපදං පමාදෝ මච්චෝපදං අපමත්තාන මීයන්ති ඒපමත්තා යතාමත. ප්‍රමාද වුණ අය කොයි වගේද බලරුම් නැන්නේ. ප්‍රමාද නොවන අය දියුණුවට හේතු වෙනවා. නිවනට යන්න හේතු වෙනවා. අපි මේවා කල්පනා කරගෙන අප්‍රමාද සිහියෙන් යුක්තව අපි කටයුතු කරනවා නම් ඒක අපේ දියුණුවට හේතු වෙනවා. ඒක අපේ යහපතට හේතු වෙනවා කියන එක අපි කල්පනා කරන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි සම්පජාඤ්ඤය.
සම්පජාන්න කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරේ නුවණ. ඒ වගේම සතිය කියලා කියන්නේ කල්පනාව. සිහිය. ඒ නිසා අපි සති සම්පජාන්න කියලා කියන්නේ සිහිය නුවණින් යුක්තව අපි කටයුතු කරන්න ඕන. හැම වෙලාවම ප්‍රඥා ගෝචරව අපි කටයුතු කරන්න ඕන. පොදරේ යහපත් දරුවෙක් වීමට බලපාන සංකල්ප පිළිබඳ බුදුරජාණන් වහන්සේ කරණීය මෙත්ත සූත්‍රයේ පැහැදිලි කරා. එයා මොයි වගේද? සම්පෝ හැකියාවකින් යුක්ත කෙනෙක් වෙන්න. උජුවිතය අවක්ක වෙන්න ඕන. සූර්යෝදය වඩාත් අවක්ක වෙන්න ඕන. නජගුද්දන් සමාජයේ කියන විඤ්ඤෝ පරේ උපවදී. කුඩා වරදක් නොවන ලෙස අපි කටයුතු කරනවා නම් අපේ යහපත දියුණුවක් වෙනවා. හොඳ ධර්මයක් වෙන්න, යහපත් ධර්මයක් වෙන්න අපේ හේතු වෙනවා කියන එක තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඉතින් මේ ධම්ම කාරණාව අපි කල්පනා කරන විට ඔබට ඉතා වැදගත් වෙනවා. අපි මේ කරුණු අනුව අපේ ජීවිතේ හැඩගස්සා ගන්නකොට අපිට දියුණුවක් සලසා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ කාරණා සාරම අපිට දින සතරක් වශයෙන් තමයි මම පැහැදිලි කරේ පින්වතුනි. ඒ වගේම මාතෘකාවක් වශයෙන් තෝරාගත්තේ ඊටාම වැදගත් ධම්මපදේ. දහම් මිනිනුතුරු අනුරු මාලය බෞද්ධයාගේ අත්පත වශයෙන් සලකන්නේ ධම්මපදේ. මේ පාප වාක්‍යයට අන්තර්ගත වෙන ගාථා පාඨයක් තමයි මම මාතෘකාවක් වශයෙන් තෝරාගත්තේ. න අන්තනිකේන සමුච්චවාචේ න භවතාරං විවරං පවිස්ස න විජ්ජතිසෝ ජගතිපදේසෝ යත්තාදිතං නාපසේත මච්චුතිය. බලන්න පින්වතුනි, මේ සරලපය අපේ අවබෝධ කරගත්තොත් අපේ ජීවිතය තුළදී අපේ ජීම් උපදින කෙනා මරණ කෙනා යන උපදිනවා කියලා. නමුත් මේ මරණයෙන් බාරීම සඳහා අපි වෙනත් ධනකට කියලා ජීවත් වෙන්න උත්සාහ කරනවා. මොනවාකට කියලා අපි ජීවත් වෙන්න උත්සාහ ගන්නවා. සමහරවිට ධර්මකට කියලා අපි ජීවත් වෙන්න කරනවා. ඒ වගේම ජනපද ප්‍රදේශ වෙනත් ප්‍රදේශයකට කියලා අපි ජීවත් වෙන්න උත්සාහ ගන්නවා. අපි කොච්චර උත්සාහ ගන්නවා. මායාවේ වශයෙන් අපිට බේරෙන්න පුළුවන් කමක් නැත්තේ. අපි හැමදේම මරණය නැති ධර්මතාවයට පත් වෙනවා. මේවා අපි අවබෝධ කරගෙන අපි තේරුම් ගන්න මේ කුසල කර්මයන් පිළිබඳව අපි අවබෝධයක් ඇති කර ගන්න ඕනේ. හොඳේ කරේ හොඳ ප්‍රතිඵල ලැබෙනවා. නරකේ කරේ නරක ප්‍රතිඵල ලැබෙන බව අපි දන්නවා. ඒ නිසා මේ ගාථාවේ අන්තර්ගතයේ සරල අදහස තමයි ඔබට පැහැදිලි කරන්නේ. මේ ගාථාවේ විධාන කතාව ගත්තොත් පින්වතුනි, බුදුරජාණන් වහන්සේ ඊටාම වැදගත් කාරණා කීපයක් පිළිබඳව අවධානය යොමු කළා. හැබැයි මම එක කතාවක් පැහැදිලි කරමින් මේ ධම්ම දේශනාව නිමාවට පත් කිරීමට බලාපොරොත්තු වෙනවා. බුදුරජාණන් වහන්සේ සයනෝද ජයපවනාරාමේ වැඩ ඉන්නකොට දර්ශන වහන්සේලා බයනේ සදා පින්බපාතේ සදා වැඩම කරනවා. ගම්බා සිසාරේ වැඩම කරනවා. ඉතින් ඒ පින්බපාතේ වැඩම කරන නිසා
ඒ ගම්මානවල ඉන්න පිරිස යොහසනව දැන්පන් පිළිවෙල කරනවා. ආහාර පාන සකස් කරනවා. දැන්පන් සකස් කරමින් සිටිනකොට එක්තරා නිවසකට ඒ දානේ සකස් කරන විට ගෙන තම උඩට නැගෙන්න පටන් ගත්තා. එනවා සලඟක් මගින් ගෙනල්ලා උඩට නැගිලා ඒ යබර වහලා තිබ්බ පිටුරු මේ යබර සහිත වහලට ගෙනි ගත්තා. මේ ගෙනල්ලා ආසනක්වාම නැගිලා ගියා. මේ අවස්ථාවේ මේ ස්ථානෙන් ගෙනිලා ගිය කපොටේ. මේ කපොටගේ ඇඟට ගෙනසලුන සිලුවක් වෙදීම තුලින් මේ කපොටගේ ශරීරය පිච්චිලා ඒ කපොට මරණයට පත් වුණා. විශ්වනාථ මේ කාරණාව දැක්ක දොඩුවා. තමන් වහන්සේගේ අස්පනා පිටම සිදුවන කතා ප්‍රවෘත්තිය. බුදුරජාණන් වහන්සේට ගිහින් සලකලා බුදුරජාණන් වහන්සේ අහවල් ගමේ අපි පින්දපාතේ යනකොට දයනසන වැඩම කරන විට මේ වගේ අනුරූප පුදුම දෙයක් සිදු වුණානේ බුදුහාමුදුරුවනේ. ඒක හේතුව කොහොමද කියලා දෙමසුවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මහණෙනි මේ කපට ආත්මයෙන් ලැබෙන හිතපො තිරසන් ආත්මයෙන් ලැබෙන හිතපො මේ කපට මේක ආත්ම ඥානයකට පෙර මනුෂ්‍යාත්ම භාවයක් වදා කරගෙන හිටියේ. ඒ මනුෂ්‍යාත්ම භාවයක් ලබා කරගෙන හිටපො මේ මනුෂ්‍යා කරපු කර්ම නිසා තමයි ඔහුට ඥාන දෙයට නිරපේක්ෂ සිදු වෙන්න සිද්ධ වුනේ කියලා. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා දෙවස් ආත්ම භාවයක් ලංඝනය කරගෙන හිටපු මේ පුජ්‍යලයා ගොසිකාරමේ ගොවිතැන් කරමින් තමයි හිටියේ. ගොවිතැන් කරන විට යාසනා යොදා ගන්නවා ගවයන්. සේසාමට කොළ මෙඩාමට ගවන් යොදා ගන්න. ගවයන් මේසාට යොදා ගන්නවා. ඒ ගවයන් මේසාට යොදා ගන්න තම සමහර ගවයෝ පිළිසර නැහැ. ඒ කතාව නිරපදනකොට දකාගම් බන්නනවා. හරියටනවා. ඒකම තරම ලැබෙනවා. මේකට ඒ ගා කටයුතු කරා. ඒ මාසාර කේන්ති ගියා. කේන්ති ගියාට පස්සේ ඒ බවරේ තියෙන යබර ගලන්නේ නේ. සකලේ ඉනික මයිල ගිනි තුබිවා. අනේ සකයි බෙරේට පාතුණා. බෙරේ නිසා ගොඩස්ලා මරයින් අසා නිරේ බක් වෙන්නා. නිරාගොක් විදින් තමයි ඉක්පුත වේත්ම භාගයක් ළඟ කරගත්තේ. කම්පායම මහා ගලනේ කරගෙන හිටියත්
රාතන් ප්‍රියමනම කියලා ඔබට සිදුවන පුවත තමයි ගිනිගෙන බිලන දවස ඉතින් බලනකොට ඒ නිදන ගිනි බල්ලා ගෙවල්ලා මේ සතයාගේ ඇගේ වැඩීමෙන් ඔබට මරණයට පත් වුණා. දැන් සංසාරේ කරන කර්ම විඳින්න සිද්ධ වෙනවා. විඳින්න සිද්ධ වෙනවා. Trabajan fansa vividak අවස්ථාවන් වලදී පැහැදිලි කරා. මහිරකන් වහන්සේට ඒ කර්මය විඳින්න සිද්ධ වුණා. පළවෙනි පියවර තමයි Berbagai bidang Quran dia sangatnya. Apa yang kau berikan dasar dunia. Kalau berbeda negara sempurna. Orang saya perlu berikan apa yang ada yang dasar dunia. Yang saya ingin tu ni. Apa itu? Kita tahu kerana. Apa yang kita pernah tahu. ನನಗೆ ದೇವರ ಸಂತೆ ಕಲ್ಲದು ನಾನಕ ದೇವರನ್ನ ಬಿಟ್ಟ ವಿನಿಂದ ಸಿದ್ಧವಿಲ್ಲ ನೀ ಕಾರಣವನ್ನು ನಾರಾಯಣ ಕರಗನೆ ಅದು ಯಪಗಳ ಕಲ್ಪನಾ ಕರಂಡೋನ ಯಾವ ಪರಿಸ್ಥಿತಿಯಲ್ಲಿ ಯಾವ ಸಂಕಲ್ಪನಾವನ್ನು ಯತಿ ಕರಗನೆ ಯಾವ ನೀನು ಮನರಾಗನ ಅದು ಹುಡುಗ ದೇವ ಸಿದ್ಧ ಕರಣ මේ ගුරු සසරින් ඈතර ලබන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය නාමෝද කරගෙන උතුම් නිවන් සම්ප්‍රාප්ත සාක්ෂාත් කර ගැනීමට අපි කටයුතු ශබ්ද කරගන්නවා නම් උත්සාහ කරගන්නවා නම් මේ පුද්ගල ජීවිතේ සාර්ථක භාවයට පත් වෙනවා කියන එක නෝතුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඒ තමයි ගමන් කරනවාම අපි නෝදවර දේශනා කිරීමට සූදානම් වන්නේ නේ. අපි දෙපයි පාරක් සෙද්ද කරමු. මේ කර්ම ප්‍රේරණා මෙනෙහි කිරීමෙන් මේ බරත සෝලෝ එනසස ධර්මයන්ගේ ගුණ මහිමේ. මේක රසකට යොතේ යදන ප්‍රාප්ත ගුණ. බම්බෝ එම්ජී අරන්දන්නා එසේ නමතිනම් සෙනේ මාමා ආදරණීය පියාණන් වහන්සේට දෙපින් අනුමෝදන් වේවා. Pokoknya itu bahwa gimana sobat dewa safar dukin nevan solabana upon nevan sampat ini sama meeting ya dewa vayasanama veva kilapi sadhu kila prarthana karamu vasara hatalis dekkata ihata nindana prarthana udablen Bebinona Veerasinghe Mehniyan Wahanseta එවැගේම අබේසිංහ පියාණන් වහන්සේට බරණකා පිරිපතිය මෑණියන් වහන්සේට සෙනරත් ඒ ලොකුබණ්ඩා සහෝදරයාට පණිත් කුමාර වික්‍රමසිංහ සහෝදරයාට රත්නසිරි ප්‍රේමලාල් මහත්මයාණන් ප්‍රධාන මේ පියවර වලට සම්බන්ධ මේ පරිලෝකීය මව්වරු පියවරු සාමසියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේමින් බුද්ධ උතුමන් වහන්සේලා හොඳයි සපයි කිය අනුබද වදාළ උතුම් නිවන් පිණසම මේ පින් ඕපවේවා වාසනාම වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරන පින් අනුමෝදන් කරමු. කතං අම්මේ හිමං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං Nyapayonumodantu Paralokamitu gata Ubanne nati namotu Sukita huntu nyatayo Akase vasekan akasa budianda Prana vasekan bhumyasa budianda Asat ප්‍රවත්ත වාසය කරන
අන්තරාක්ෂක සියලු දෙවියෝ පින් ගනිත්වා. මේ ප්‍රකාශය මේ ශාසන මාර්ගක දේශේ සෝකන ආතේශාක මහේශාක සියලු බුදුන්ද පුෂ්පගතරවන සමාන උදේසන ප්‍රතිනි ගම්බාර දරිවන්න පළකුමාර කියන සම්මාදස්තර මෙයන් පින්සින් දෙනවා. දෙවියන්ගේ රකවරණේ ආශිර්වාද ලැබේවා. දෙවියෝ ප්‍රථම බෝධියකින් නිවන් දකිත්වා කනපි දෙවියන් තුන්දෙමු. Yakasatsata Chabumata Devanaga Mahindika Nyankang Anumoditva Chiranrakam Pulokasasanam Akasatsata Chabumata Devanaga Mahindika Nyankang Anumoditva Chiranrakam Pulokasasanam Satya Jabhumata Devanaga Mahindika Nyantang Anumoditva Chiranrakam Tuti Mansadati Devo Satukamalena Sassasam Devo Puloko Chokrada Bhavapudamiko Sirasatyan berkutwa nirodhutwa කියලා අපි සිරසත්යන් ගැන පදමු මාකීවා මකියවන්න දුකින් කලන සසන් දුකින් නිදෙත්වා දියෙන් පෙළෙන සසන් දියෙන් නිදෙත්වා සවින් පෙළෙන සසන් සොම්නසන් වෙත්වා Nitiniyam sasam slokan vedva. Ini begini ingkang siddha කරන අවස්ථාවේ දෙසෙනි නාමයේ සහෝදර පිරිස ඒ වගේම අපේ චතුර මහා පුරියාගේ ඒ සහෝදර පිරිස ඥාති පිරිස ඒ වගේම මෙන්නේ වාසය කරන පෙන්දිරාක්කගේ ඒ සහෝදරියන් අපේ පොඩිරංජය අයියා ඒ වගේම මේ ඉන්දික මාමිනි අතන සහෝදර පිරිසක් අනිකොත් පවුලේ සියලුම ඥාති මිත්‍ර හිතයිසිය අසල්වාසී ප්‍රදේශවාසී හැම දෙනාම මවර පියවරු අයියලා අක්කලා නන්දුලා මණ්ඩලා ගෝණ පුතාලා හැම දෙනාම එකප පාදා වෙලා මේ වටිනා පින්කම සඳහා දායකත්ව දරමින් සහභාගී වෙන ලොකුණ හැම දෙනාටමත් මේ පින් පීඨීමේ නිකුත් වේවා නිරෝගීවා සුවපත් වේවා අනුවක් රෝග මන අනුවක් ව්‍යාධි 23ක් සම්තලාවන් රෝගී භූත වේවා. නමස්කාර සරස්මස්කාර වරිසම විදුහල නාතුන් වහන්සේලාගේ ආශිර්වාද හැම දිනාටම ලැබේවා. විශේෂයෙන්ම අපේ ඉන්ද්‍රා කරිත් මේ චතුල මහත්මයාගේ ආභරණීය නිර්මාණ එමෙලි මහල් පුතණුවන් එනුවන් පුතණුවන් නැතුළු ඒ දියන්නේ අනිකුත් පුතණුවන් නැතුළු හැම දිනාමත් මොනවාදකම පින්යුක්තෝ මේ සඳහා සහයෝගයක් වන හැම දිනාටමත් අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් අපට අපින් පුරා සසර පුරා ගමන් කරන මොහොතේ එකම සද්ධාරව මණ්ඩලයකදීම නිවන් පිණසම හේතු වේවා වාසනාව වේවා කියන ප්‍රාර්ථනාව සිද්ධ කරමින් ධර්ම ශ්‍රවණී කිරීමේ හැම දිනාටම අමාමා නිර්වාණ සම්පත් සාක්ෂාත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ශ්‍රවණී කිරීමෙන් හා ධම් පරිස්කාර පූජාවන් සිද්ධ කිරීමෙන් අපි ලැබුණු ආනිසංස ධර්මයන්ගේ ගුණමහිමෙන් හැම දිනාගේම ප්‍රාර්ථනාව විවිධ වසරකට ඉහළින් ප්‍රාර්ථනා වූ WMG රම්බණ්ඩා පියාණන් වහන්සේටත් WM දේවිනෝනා මෑණියන් වහන්සේටත් සනාත් නුකුවන්නා සහෝදරයාටත් ප්‍රදීප් කුමාර වික්‍රමසිංහ සහෝදරයාටත් රත්නසිරි ප්‍රේමලාල් සහෝදර මහත්මයාටත් ඒ වගේම මල්ලිකා විරපිටිය මෑණියන් වහන්සේටත් අබේසිංහ පියාණන් වහන්සේ ඇතුළු මේ පරම්පරාව යාත හැම දිනාටම පින් සිද්ධ වේවා පින් අයිති වේවා උතුම් නිවනින් සැනසීම පිණිස මේ පින් උපනිස් වේවා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරමු. ධර්ම ශ්‍රවණී කිරීමෙන් ආධාම පරිස්කාර පූජාවන් සිද්ධ කිරීමෙන් ලැබුවා ආනිසංස ධර්මයන් සෑම දිනාටම දුමිනිස්ස පෙවතුම් නිර්වාණ සම්පත් පිණිසම
හේතු වේවා වාසනාව වේවායි පින් අනුමෝදන් විය යුත්තේමය. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිඤ්ජතු භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සෑම දිනාටම තුනුරුවන් සරණ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. කේශර TV දැන්ම සබස්ක්‍රයිබ් කරන්න.